පුරුල් චිත්‍ර ඉදිරිපත් වුණා රෝහණාතින් මට දැන්න විදිහට විශේෂයෙන්ම ගත්තොත් එහෙම රෝහණ තමගේ කතාව අවසාන කරනකොට ගෙනාපු කාරණයක් තමයි සංක ලංකාවේ නියෝජන සංස්කෘතිය පිළිබඳව එක්තරා විදිහේ මූලධාර්මික ප්‍රශ්නයක් තිබෙනවායි කියන එකේ වචනෙන් නොකිව්වත් රෝහණ විසින් ඉදිරිපත් කරා. ඉතින් මෙහෙමයි එකක් තමයි අපි බලන්න ඕනේ දැන් ලංකාවේ සාකච්ඡා කීපයක් තියෙනවා. අපි මාතෘකාව ගත්තොත් මේ මහජන අපේක්ෂා ගැනත් කතා කරනවා. දැන් මට හිතනවා කඳවුරු දෙකක් හැදිලා තියෙනවා කියලා. එක කඳවුරක් තමයි ලංකාවේ නියෝජිත වර්ණ පිළිබඳව කතා කරන සහ නියෝජිත වර්ණ පිළිබඳව මැදිහත් වෙන කඳවුර. ඒ කඳවුරේ නිෂේධනීය අදහස් දරන අය වගේම ඉතාමත්ම සාධනීය අදහස් දරන අයත් ඉන්නවා. නමුත් එකම කැටගරි එකක් නැත්තම් ප්‍රවර්ගයක්. අනිත් පැත්තෙන් ගත්තොත් මහජනයාගේ පැත්තෙන් ගත්තට පස්සේ මහජනයා ඉල්ලා සිටිනවා ඉතාමත්ම දියුණු ප්‍රජාතන්ත්‍රවාදී සමාජයක්. මේක තව කඳවුරක්. ඒකෙත් තියෙන්න පුළුවන් එක්තරා ආකාරයේ නිෂේධනීය ප්‍රතිවිරෝධාත්මක ඒවා තියෙන්න පුළුවන්. නමුත් මේක ප්‍රධාන වශයෙන් ගත්තොත් එහෙම කඳවුරු දෙකක් සංක. මේ මගේ පළවෙනි අංක කිරීම නැත්නම් එක. දෙවෙනි කාරණේ තමයි ලංකාවේ නියෝජිත වර්ණ පිළිබඳව තිබෙන උනන්දුව සහ සාකච්ඡාව තරමටම එවෙනුවෙන් මැදිහත් වෙන පාලකයෝ වෙන්නට පුළුවන්, එහෙම නැත්නම් ගත්තොත් එහෙම නිලධාරීන් වෙන්නට පුළුවන්. මේ අයගේ ප්‍රජාතන්ත්‍රවාදය සම්බන්ධව ඒ තරම් ලොකු ගැඹුරු සාකච්ඡාවක් නැහැ. මේක අඩුවක් නෙවෙයි, මේ සිද්ධ වෙමින් පවතින දේ මම කියන්නේ. මොකද හේතුව අපිට අවශ්‍ය වෙනවා එක්තරා ආකාරයකට සංක මේ ස්ථාපිත වෙලා තියෙන මත ගොඩක් දේවල් එක්කෝ විසංයෝජනය කරන්න, එහෙම නැත්නම් ගත්තොත් එහෙම ඒවා නැවත අර්ථකථනය කරන්න අපිට සිද්ධ වෙනවා. මොකද අපි ආපු ගමනේ ගොඩක් වැරදි අපිට සිද්ධ වෙලා තියෙනවා. පොදුවේ අපි හැමෝම මේ වැරදි බාරගන්නේ කොහොඳයි. දැන් ගොඩක් අය කියන දෙයක් තමයි විශේෂයෙන්ම ලංකාව පිළිබඳව අධ්‍යයනය කරන අයත් ලංකාවේ අයත් කාලාන්තරයක් තිස්සේ නඩත්තු කරපු කාරණයක් තමයි ආසියාවේ දීර්ඝතම ප්‍රජාතන්ත්‍රවාදී ඉතිහාසයක් තියෙන රට කියලා. දැන් ඒක ලොකු වැරද්දක් විදිහට මම දකින්නේ. මේක ආසියාවේ දීර්ඝතම ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍ය නෙවෙයි, දීර්ඝතම නියෝජිත වර්ණ තිබුණු රාජ්‍යයක්.